හැමදෙනාටම ආයුබෝවන්. මම අද කතා කරන්න යන්නේ ඉතාලියේ ජීවත් වෙන හැමදෙනාටම ඉතාම අවශ්‍ය කරන ඊමේල් account එකක් කොහොමද හදාගන්නේ කියලා. ඒ සඳහා මම ඕගොල්ලන්ට description එකේ දීලා තියෙන link එක click කරපුවාම ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ පේන පළවෙනි පිටුවට එන්න. ඇත්තම කියනවා නම් ඉතාලියේ දෙන දීමනා සහ අනිකුත් සියලුම වැඩ කටයුතු වලට ඊමේල් ගිණුමක් තිබීම අත්‍යවශ්‍යයි. ඉතින් බොහෝ දෙනෙක් ගාව මේ වෙනකට ඊමේල් ගිනුම් තියෙනවා. ඉතින් තමුන්ටම කියලා ඊමේල් ගිනුමක් නැති කෙනෙකුට ඊමේල් ගිනුමක් හදාගන්න තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. හරිම පහසුයි. ඉතින් අපිට තියෙන්නේ මෙන්න මේ creare account කියන එක ක්ලික් කරන්න. හරි, අපි මෙතෙන්ට ගියාම මෙතනින් පළවෙනිටම තියෙනවා ඕගොල්ලන්ගේ නෝමේ. කියන්නේ ඕගොල්ලන්ගේ නම. ඊළඟට කොන්්ඤෝමි. ඊළඟට ඕගොල්ලන්ගේ වාසකම. ඊට පස්සේ යටින් තියෙන නෝමේ උතෙන්ති කියලා. ඒක තමා අපි පාවිච්චි කරන්න අපේ Gmail ගිණුමේ ඇඩ්‍රස් එකට. මම දැන් මෙතන පුරවනවා සමන් අපි දාමු කොන්්ඤෝමේ ෆ්‍රනාන්දු කියලා. හරි, ඊට පස්සේ මෙතන මම සමන් ප්‍රනාන්දු කියලා දාලා බලනවා. එතකොට ඒ නම මීට කලින් කෙනෙක් අරන් තියෙන්නේ. ඒ නිසා අපිට ඒගොල්ල යටින් දෙනවා මෙන්න මේ යට සඳහන් කරලා තියෙන නම් දෙකක් ගන්න කියලා. එහෙම නැත්නම් අපි සමාන් ප්‍රනාන්දු සහ ඉතුරු ඉලක්කමක් හරි තව නමක් හරි දාලා ඉවරලා ඒ ගිණුමක් නැති එකක් නමක් ගන්න ඕන. ගිණුමක් නැති මේ ඇඩ්‍රස් එකක් ගන්න ඕන. නමුත් මම මෙතන පහසුවට මම මේ සමාන් ප්‍රනාන්දු 342 කියන එක මම ගන්නවා. මොකද ඒක පහසුයි. ඒගොල්ලෝ දීලා තියෙන හින්දා අනික ඒ තමා මේ නමින් වෙන ඊමේල් ඇඩ්‍රස් එකක් නැහැ. මෙතනින් අපි පාස්වර්ඩ් එකක් දාගන්නවා. ඉලක්කම් 8ක කැපිටල් සිම්පල් අකුරු සහ සිම්බල් යොදලා ඔයාලට පුළුවන් පාස්වර්ඩ් එක හදාගන්න. ඊට පස්සේ අවාන්ති කියන බටන් එක අපි ඉදිරියට යනවා. මෙතන තියෙනවා ඕගොල්ලන්ගේ දුරකථන අංකය සඳහන් කරන්න. මෙතන ඕගොල්ලන්ගේ ඉතාලියේ තියෙන දුරකථන අංකය සඳහන් කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට පරණ ඊමේල් ගිණුමක් තියෙනවා නම් ඒ ඊමේල් ගිණුමේ ඊමේල් ඇඩ්‍රස් එක මෙතනින් දාන්න පුළුවන්. එහෙම නැත්නම් එතන හිස්ව තියලා යටින් ඕගොල්ලන්ගේ උපන් මාසය, උපන් දිනය, උපන් අවුරුද්ද සඳහන් කරන්න. පළවෙනිටම උපන් දිනය, ඊළඟට මාසය, ඊළඟට අවුරුද්ද සඳහන් කරලා ඔබගේ ස්ත්‍රී පුරුෂභාවය මෙතනින් සඳහන් කරන්න. ඊට පස්සේ මෙතන තියෙන අවාන්ති බටන් එක ඔබලා ඉදිරියට යන්න. තමුගේ ගිණුම කොහොමද පෞද්ගලික සැලසුම් කරන ආකාරය මෙතන හදාගන්න තියෙන්නේ. කියන්නේ ස්ටෙප් 5කින්ද ස්ටෙප් 1කින්ද 2කින්ද කියලා මම පළවෙනි එක තෝරගෙන අවාන්ති කියන එක දෙනවා. ඊට පස්සේ ඒගොල්ලන්ගේ කුකීස් තියෙනවා මේ පරිගණනයට අදාළ. අපිට පුළුවන් ඒවට මේ ඒ වච්චෙත්තාරය කරන්න. ඊට පස්සේ අපිට හම්බෙනවා ඒගොල්ලන්ගේ පොලිසි එක. ඉතින් අපිට ඒගොල්ලන්ගේ පොලිසි එකටත් ඒක කන්ෆර්මාරය කරන්න වෙනවා. මොකද මේ Gmail ආයතනය අඩංගු ඒවට අපි එකඟ වෙනවා කියලා. ඊට පස්සේ ඔයාලව කෙලින්ම එක්කන් යනවා ඕගොල්ලන්ගේ Gmail ගිණුමට. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන උඩ තියෙනවා දකුණු පැත්තේ කෙරවල තියෙනවා ඔයාලා හදාගත්තු Gmail account එකේ ලිපිනය. ඊට අමතරව ඔයාලට මෙතන ඇවිල්ලා තියෙනවා Gmail ආයතනය විසින් ලබා දීලා තියෙන ඇවිල්ලා තියෙන ඊමේල් එකක් තියෙනවා. ඉතින් මේ ආකාරයට පහසුවෙන් ඔයාලට Gmail එකක් හදාගන්න පුළුවන්. ඒ වගේ මතක තියාගන්න ඔයාලා හදාගත්තු පාස්වර්ඩ් එක, හදාගත්තු Gmail ලිපිනය සහ පාස්වර්ඩ් එක කිසිවෙකුට ලබා නොදෙන්න. ඒක කොලයක ලියලා ඔයාලට පහසු තැනක තබා ගන්න. හරි, අපි අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙනකම් ඔබ සැමට සුබ දවසක්.